හඳුන්වා දෙන ජේෂ්ඨ පුරවැසි රතු වාහන ආරක්ෂණවල drive 60 ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් වෙතින් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ අධ්‍යක්ෂ මණ්ඩලයේ සහ ලෝක බැංකුවේ වාර්ෂික ඒකාබද්ධ රැස්වීම ඇමරිකාවේ වොෂින්ටන් හිදී අද ආරම්භ වුණා. ඒ ශ්‍රී ලංකාවේ වේලාවෙන් අද පස්වරු 6ට පමණ. එළමින 16 වෙනිදා දක්වා පැවැත්වෙන සමුළුවට ලොව සෑම රටකම පාහේ මහ බැංකු අධිපතිවරුන්, මුදල් අමාත්‍යවරුන්, පෞද්ගලික අංශයේ සහ සිවිල් සමාජ නියෝජිතයින් සහභාගී වෙනවා. ලෝක ආර්ථිකයේ ප්‍රමුඛ ගෝලීය ප්‍රවණතා, දුප්පත්කම තුරන් කිරීම, ආර්ථික සංවර්ධනයේ මෙන්ම ආධාර භාවිතයේ කාර්යක්ෂමතාව වැනි කරුණු ඇකීමට ලක් කිරීම සමුළුවේ මූලික අරමුණු වෙනවා. මෙවර සමුළුවට මහ බැංකු අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ, මුදල් ජමාත් ශ්‍රීහන් සේමසිංහ සහ මුදල් අමාත්‍යංශ ලේකම් මහින්ද සිරිවර්ධන යන මහත්වරු එක්ව සිටිනවා. මෙවර ශ්‍රී ලංකාව මෙම සමුළුවට සහභාගී වන්නේ දැඩි ආර්ථික අර්බුදයේ හමු වේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල මගින් ඩොලර් බිලියන 2.9ක විස්තීර්ණ ණය මුදලක් ලබා ගැනීම සඳහා කාර්යමණ්ඩල එකඟතාවකට එළඹී ඇති පසුබිමකයි. මේ අතර මේවසරේ මෙරට සංචාරකයන් පැමිණීම ඉහළ ගොස් ඇති බව මහ බැංකුව දත්ත පෙන්වා දෙනවා. 1 සැප්තැම්බර් මාසයේදී පැමිණි සංචාරකයන් සංඛ්‍යාව 29802ක් වන අතර ඒ 2021 වසරට සාපේක්ෂව 119ක වර්ධනයක්. එමෙන්ම මේවසරේ ජනවාරි සිට සැප්තැම්බර් දක්වා කාලය තුළ සංචාරකයන් 526232ක් දිවයිනට පැමිණ ඇති අතර 2021 වසරේ එම කාල සීමාව හා සසඳන විට ඒ 1287.6ක වර්ධනයක්. 2022 ජනවාරි සිට සැප්තැම්බර් දක්වා කාලය තුළ ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තයේ ඉපයු ආදායම अमेरिकन डॉलर मिलियन 946.4ක් බවයි මහබැංකු දත්ත පවසන්නේ. මේ අතර සමුපාකාර තොග වෙළඳ සංස්ථාව විසින් ආරම්භ කරන ලද කාබනික එළවළු පළතුරු සහ දේශීය නිෂ්පාදන ඇතුළත් සතුස ග්‍රීන් සුපර් වෙළඳ සල් ජාලී පළමු ශාඛාව අද RA ද මෙල්මවතේදී වජ්‍රමාති කාදර් මස්තන් මහතාගේ ප්‍රධානත්වයෙන් විවෘත කෙරුණා. මේ වෙලාවේ අපි මේ ආරම්භ කරන මේ ග්‍රීන් සුපර් සුපිරි වෙළඳ අලෙවි ජාලය විශේෂයෙන්ම මේ රටේ පෝෂණීය සංස්කෘතියක් ගොඩනගන්න ජාතියට පෝෂණය කියන සංකල්පය පෙරදරිව අපි ආරම්භ කරපු ව්‍යාපෘතියක්. අපිට ඕගනික් අයිටම් වලින් මේකක් තියෙනවා. ඒ වගේම මේ රටේ නිෂ්පාදන තමයි මේෙන් වැඩියෙන් තියෙන්නේ. අනිත් හොඳ මිලට තම්මෙන්න පුළුවන් හොඳ අයිටම් තියෙනවා හින්දා මේක හොඳ සේවයක් මේ හරහා ජනතාවට කියලා අපි බලාපොරොත්තු වෙනවා. මෙතර රාජ්‍ය සභකින් සඳහා වැටුප් වර්ධකයක් ලබා දෙන ලෙස ඉල්ලමින් සමස්ත ලංකා සංවර්ධන නිලධාරීන්ගේ සංගමයේ වජිය පෞල් සෞඛ්‍ය සේවා සංගමයේ ඒකබද්ධ සංවර්ධන නිලධාරී මැදිස්ථානයේ ඇතුළු වෘත්තීය සංගම් කිහිපයක් අද මුදල් අමාත්‍යංශයට පැමිණ ලිපියක් බහර දුන්නා. රාජ්‍ය සේවකයට දැන් වැඩට එන්න යන්න තරමවත් මුදලක් නැහැ. වැටුප ප්‍රමාණවත් නැහැ. ඒ ASCII අපි දන්නෝ බැංකු වලින් අසාධාරණ ලෙස පොලි අනුපාතික වැඩි කරලා තියෙනවා. ඒ නිසා අපි ජීවන වියදම උහුලන්න බෑ, උද්දමන දීමනාවක් දෙන්න, ඒ වගේම ප්‍රවාහන වියදම් උහුලන්න බෑ, දරන්න බෑ ප්‍රවාහන වියදමක් දෙන්න. ආණ්ඩුවට මෙන්න මේ ලිමිට් කරන්න අපි දෙනවා සති දෙකක කාලයක්. මුදල් නැත්තම් අපි කරුවේ අච්චු ගහන්න යන්න එපා. දැනට ආයතන හතක් තියෙනවා කෝටි 1000කට වැඩිය බදු අය කර ගන්න තියෙන. ඒවයින් බදු අය කර ගන්න ඕන. සල්ලි නැත්තම් අපි කියන්න සල්ලි හොයන ක්‍රම. ඊසල් ලීටරයකින් කිලෝමීටර 18ක් මදුවන්න පුළුවන් අද කාලෙට ෂුවර් වැඩ්ඩා ඩීමෝ බට්ටා ටාටා S HT2 වැඩි විස්තර සඳහා 13.88 අමතන්න අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න පාට කණ්ණාඩි වෙනුවට S කණ්ණාඩි